සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ජෙනරල් පවර් ඉලෙක්ට්‍රික් YouTube channel එකට. එලිමහනේ විදුලි උපකරණය කියන කාරණා දෙක කාලයක් තිස්සේ ඒ තරම් හොඳට පෑහුනේ නැති බව අපි දන්නවා. මොකද ජලය, දූවිල්ල සහ වෙනත් සාධක නිසා අපි එළියේදී පාවිච්චි කරන උපකරණ වගේම ඒවට බල සැපයීම ලබා දෙන යෙදවුම් වල පවා ගුණාත්මකභාවය සහ ආරක්ෂිතභාවය අඩු වෙන්න පුළුවන්. අපි කලින් දවසක කතා කළා මේ වගේ එලි මහන් වල සහ වෙනත් බැරෑරුම් ස්ථානවල පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් ආවරණ එකතුවක්. අද වීඩියෝ එකේ හඳුන්වා දෙන්නේ ඒ ආවරණ එකතුවේම අලුත් සාමාජිකයෙක්. මේ waterproof plug casing එක නිෂ්පාදනය කරලා තියෙන්නේ IP66 කියන ingress protection standard එකට. මේ කේසින් එකේ ඉදිරිපස ආවරණය නිසා දූවිල්ල හෝ ජල ප්‍රහාරකින් කිසිම දෙයකට බය වෙන්න දෙයක් ඉතිරි වෙන්නේ නැහැ. ඒ නිසා ඔබේ ගෙවත්තේ, කාර් පාක් එකේ, ගැරේජ් එකේ විදුලියෙන් කරන වැඩවලට වෙනත් වෙනත් එක්ස්ටෙන්ෂන් කෝඩ් අදින්නේ නැතුව කෙලින්ම අදාළ ප්ලග් එක සම්බන්ධ කරලා පවර් කේබල් එක මේ තියෙන රබර් පෑඩ් අතරමැදින් අරගෙන ලිඩ් එක ලොක් කළාම උපරිම ආරක්ෂාව සහිත සුඛෝපභෝගී සම්බන්ධයක් අරගන්න පුළුවන්. මෙතන සම්මත ඇම්පියර් 13 ප්ලග් සොකට් එකට අමතරව 2 gang light switch, 3 gang light switch වගේ වෙනත් ඕනෑම යෙදවුමක් ඇතුළත් කරලා මේක කස්ටමයිස් කරගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් එන්න කියලා ආරාධනා කරනවා generalpower.lk පැත්තට.